සාන්ත කුරුසේ අඩයාලමින් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී. පිතාගෙත් පුත්‍රයාගෙත් ස්ප්‍රීතු සාන්තුගෙත් නාමයෙන් ආමේන්. අහස පොළව මැවූ සර්ව බලධාරී වූ පිතා වන දෙවියන් කෙරෙහිද, ඔහුගේ එක පුත්‍ර වූ අපගේ ස්වාමී වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. මොහු ස්ප්‍රීතු සාන්තු විසින් ගැබ බැස කන්‍යමරියතුමන්ගෙන් උපන්නාහ. පොන්සියෝ පිලාත් හට යටහත්ව වඳ විඳ කුරුසියේ ඇණ ගැසුම් කා උකුත් වී තැන්පත් කරන ලද්දාහ. පාතාලවලට බැස තුන්වෙනිදා මළවුන් කෙරෙන් උත්ථාන කර වදාරා පරමණ්ඩලවලට නැගී ස්වර්ග වල්ලභ වූ දෙවි පියාණන්ගේ දකුණු පාර්ශවයෙහි වැඩ සිටින්නාහ. එහි සිට ජීවතුන්ටත් මළවුන්ටත් නඩු වදාරන්නට වඩිත්මය. ස්ප්‍රීතු සාන්තු කෙරෙහිද සාධාරණ සාන්ත සභාවෙහිද සාන්තුවරයන්ගේ සමෝසදම් ලාභෙහිද පාප ක්ෂමාවෙහිද මාංශෝත්ථානයෙහිද අනන්ත ජීවිතයෙහිද විශ්වාස කරමි. ආමේන්. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූ මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව.. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. පළමුවන අභිරහස ජේසුස් වහන්සේ මල් උයනේ දුක් විඳීම. වික්ෂෝප මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවෙනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා මල් උයනේදී මරණාසන්නව දුකින් පිතා වන දෙවියන්ට යාඥා කළ විභාගයට මේ දසාරාධනා පන්තිය හේතු කොට අපිත් අපේ අපහසු වෙලෙහිදී කරන යාඥාවල් දෙවියන්ට ඔප්පු වන සැටියට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි,. පිව් අප උදෙසා. දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රිතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමයන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. දෙවන අභිරහස ජේසුස් වහන්සේ ගල් කණුවේ කසපහර විඳීම. වික්ෂෝපමාතා වූ පිරිසිදු කන්‍යා බිසෝවෙනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා ගල් කණුවේ බැදුම් කා කසපහරවල් විඳි විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපේ පව් වලින් අපට යෙදෙන අච්චු සුබ සිතින් ඉවසන්නට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස්. ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි,. අපි වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමයන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූ මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. තුන්වන අබිරහස ජේසුස් වහන්සේගේ හිස මත කටුවටුන්නක් පළඳවනු ලැබීම. වික්ෂෝප මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවෙනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා කටුවටුන්නක් දරා නින්දා පරුෂවල් ඉවසූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපටත් ලෝක මානතාන්තවලට ආශා නොවන සැටියට වරම් ලබා දෙනවා සුදේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස්. ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූ මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රිතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමයන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. සිව්වන අභිරහස ජේසුස් වහන්සේ කුරුසියේ උසුලාගෙන යාම. වික්ෂෝභ මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා බර වූ කුරුසිය උසුලාගෙන කපාල කන්දට වඩින්නා දැක. දුක් වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපේ පව් බරින් අපට යෙදෙන කොයියම් දුකක් උසුලන්නට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස්. ආශිර්වාද ලද්දා මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උත්තමයන් වහන්සේටම සෝස්ත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. පස්වන අභිරහස ජේසුස් වහන්සේ කුරුසියෙහි උකුත් වීම. වික්ෂෝප මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවෙනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා කුරුසේ වද විඳ උකුත් වුණා දැක දුක් වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපටත් ලෝක සැපතට මළවුන් සේ කල් යවනා ලෙස වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස්. ආශිර්වාද ලද්දා මෙය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්පිරිතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමයන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. සකල ගුණ සම්පන්න කරුණාභරිත වූ දේව මාතාවෙනි, ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයට වැඳ නමස්කාර කර මේ ජපමාල දානය ඔබ වහන්සේට කියා ඔප්පු කරන්නෙමු. මෙහිදී අප විභාග කළ කාරණාවල් අපට සිද්ධ කොට දී මෙලොවින් අප මිදී ගිය කල්හි ඔබ හා ඔබගේ ශ්‍රී කුමාරයාණන් දැක මෝක්ෂ සම්පත් ලබන සැටියට කරුණාකර වදාළ මැනව. ආමේන්. මංගල්‍යස්තු රාජේශ්වරියනි, කෘපදයා මාතාවෙනි, අපේ ජීවිතයෙනි, අපේ අමෘතයෙනි, අපේ ආධාරයෙනි, මංගල්‍යස්තු. පරදේශවාසී වූ අපි ඒවම් මාගේ පුත්‍ර ඔබටම හඬ ගසම්හ. මේ කඳුළු විලේ හඬා වැළපී ඔබටම සුසුම් ලම්හ. එසේ හෙයින් අපගේ මධ්‍යස්ථයෙනි, මේ ඔබගේ දයාබර නේත්‍රවල් අප දෙස යොමු කළ මැනව. තවද මේ පරදේශයේ පසු වී ඉක්බිති ඔබගේ ශ්‍රී කුසෙහි ආශිර්වාද ලත් ඵලය වන ජේසුතුමන්ගේ දර්ශනය අපට ලබා දුන මැනව. දයාවන්තයනි, පරදුක්ඛ අදුක්ඛිතේනි, මధుර වූ නිත්‍ය කන්‍ය මරියනි, සාන්ත වූ දේව මෑණියනි, ක්‍රිස්තු වාග්දාතවලට අප හේතුවන්තයන් වන ලෙස කන්‍යා ශුද්ධ දේව මාතාවෙනි, අප උදෙසා යාඥා කළ මැනව. ආමේන්. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. පරමණ්ඩලවල වැඩ හිඳින පිතා වන දෙවියනි, අපට දයා කළ මැනව. ලෝකය නිදහස් කළා වූ පුත්‍ර වන දෙවියනි, අපට දයා කළ මැනව. ස්ප්‍රීන්තු සාන්තු වන දෙවියනි, අපට දයා කළ මැනව. සුපරිශුද්ධ ත්‍රිත්වය වූ ඒක දෙවියනි, අපට දයා කළ මැනව. ශුද්ධ වූ මරියනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ දේව මෑණියනි, අප නිසා යාඥා කළ මැනව. කන්‍යාති කන්‍යාවෙනි, අප නිසා. උදෙසා යාඥා කරනු මැනව. ක්‍රිස්තුත්තමයාගේ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. දේව ප්‍රසාද මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. අති සුවිශුද්ධ වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. අතිවෘත වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. කන්‍යා වෘත අභින්න වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. කන්‍යා ශුද්ධ අනූන වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. ප්‍රේමණීය වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. ආශ්චර්ය යුක්ත වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. යහපත් අනුශාසනාදායක වූ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. ශ්‍රේෂ්ඨ ඇදුරාගේ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. රක්ෂාධිකාරහුගේ මාතාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. විශාරද බුද්ධාග්‍ර වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. වන්දනීය වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. ප්‍රශංසනීය වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. දයාබරිත වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. විශ්වාස පක්ෂ වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. ධර්ම නීති දර්පණයෙනි. අප නිසා යාඥා කරනු මැනව. පරම ඥාන ආසනයෙනි. අප නිසා යාඥා කරනු මැනව. අපේ ආනන්ද කාරණාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. ඥාන පාත්‍රයෙනි. අප නිසා යාඥා කරනු මැනව. අග්‍රාචාර යුක්ත වූ පාත්‍රයෙනි. අප නිසා යාඥා කරනු මැනව. අනර්ඝ වූ භක්ති පාත්‍රයෙනි. අප නිසා යාඥා කරනු මැනව. දිව්‍ය අභිරහස් විෂයක පද්මයෙනි. අප නිසා යාඥා කරනු මැනව. දාවිත් රාජේන්ද්‍ර කීලෙනි. අප නිසා යාඥා කරනු මැනව. දන්තමය ගෝපුරයෙනි. අප නිසා යාඥා කරනු මැනව. ස්වර්ණමය මන්දිරෙනි. අප නිසා යාඥා කරනු මැනව. වාක් ප්‍රසාද ගැබයෙනි. අප නිසා යාඥා කරනු මැනව. පරමණ්ඩල වාසලෙනි. අප නිසා යාඥා කරනු මැනව. උදය තාරකාවෙනි. අප නිසා යාඥා කරනු මැනව. රෝගීන්ගේ ආරෝග්‍යයෙනි. අප නිසා යාඥා කරනු මැනව. පව්කාරයන්ගේ අඩක්කලමෙනි. අප නිසා යාඥා කරනු මැනව. වික්ෂිප්තයන්ගේ සැනසීමෙනි. අප නිසා යාඥා කරනු මැනව. ක්‍රිස්තියානීන්ගේ පිහිටෙනි. අප නිසා යාඥා කරනු මැනව. සුරතාවයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ආදි පිතෘවරුන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. දිවස් ප්‍රසාදීන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. අපොස්තුලුවරයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. වේද සාක්ෂිවරයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. වන්දනාවාදීන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. කන්‍යාවන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. සමස්ත ශුද්ධවන්තයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ජන්ම දෝෂ රහිතව පිළිසිඳුණා වූ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ස්වර්ගාරෝපණ වූ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ශුද්ධ වූ ජපමාල රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. පවුල්වල රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. සමාදානයේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ලෝක පාපවල් හරන දේව අජපාලක වූ ජේසුනි. අපට ක්ෂමා කරනු මැනව ස්වාමිනී. ලෝක පාපවල් හරන දේව අජපාලක වූ ජේසුනි. අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව ස්වාමිනී. ලෝක පාපවල් හරන දේව අජපාලක වූ ජේසුනි. අපට දයා කරනු මැනව ස්වාමිනී. ක්‍රිස්තුතුමන්ගේ වාග්දානවලට අප හේතුවන්ත වන ලෙස කන්‍යා ශුද්ධ වූ දේව මාතාවෙනි අප නිසා යාඥා කළ මැනව. යාඥා කරම්හ. සර්ව බලධාරී වූ අනාදි අනන්ත වූ දෙවියනි, මෝක්ෂ සම්පන්න වූ මාතා වන කන්නි මරියතුමන්ගේ ගත හා ප්‍රාණය ඔබගේ ශ්‍රී කුමාරයාට ඔබ වාසස්ථානයක් වන ලෙස ස්ප්‍රීන්තු සාන්තු වරමින් හේතු යුක්ත කර දී වදාළා වේද. අප සතුටුව සිහි කරන ඔබතුමියගේ දයාබර යාඥාව බලා අපට යෙදෙන්නා වූ නපුරු වලින් හා අනවර්ථ මරණයෙන් ගැලවීම සැලසුව මැනව. මේ කී දේ අපගේ ස්වාමි වූ ජේසු ක්‍රිස්තුතුමන් මගින් අපට ලැබේවා. ආමේන්..